Hi guys, welcome back to my channel. ඉතින් අද මම ඔයාලට පෙන්නන්නේ කොහොමද ගෙදරදීම වෙඩින් එකකට යන්න ලෑස්තින මේකප් ලුක් එකක් කරගන්නේ කියලා. ඒ තමයි මම අද මේක කරලා තියෙන ලුක් එක. ඉතින් මේක ඔයාලට බලන් මම කරේ ඕනම ඇඳුමකට කරන්න පුළුවන් ලුක් එකක් තමයි මම අද කරලා තියෙන්නේ. ඒ වගේම කොහොමද ස්කින් එක ප්‍රෙපෙයාර් කරන්නේ මේකප් එක කරන්න කලින් ස්කින් එක ලෑස්ති කරගන්නේ කොහොමද මේකප් එකට හරියන්නේ කියලාත් මම මේ වීඩියෝ එකේදී පෙන්නනවා. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. ඔයාලා කැමති නම් මගේ වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම මගේ channel එකට subscribe කරන්න අමතක කරන්න නැහැ. ඉතින් මුලින්ම මම කරන්නේ මූණ හොඳට face wash එකකින් clean කරගන්න එක. ඒකට මම use කරේ Innisfree Super Volcanic Pore Micellar Cleansing Foam කියන මේ foaming cleanser එක තමයි මම මූණට use කරලා තියෙන්නේ. ඊළඟට මම කරන්නේ eyebrows කොහොමත් හදලා තියෙන්නේ ඒත් ටිකක් පැවිලා තියෙනවා නම් වැඩිපුර තියෙන ඒවා ට්විස් කරන එක. ඊළඟට මම කරන්නේ පීල් එකක් use කරනවා. ඉතින් මේකට මම use කරන්නේ අද මේ The Body Shop Vitamin C Glow Revealing Liquid Peel කියන මේක තමයි මම අද use කරන්නේ. ඉතින් මේක මම ඔයාලට ලින්ක් කරන්න මේකේ full review එකක් මම දාලා තියෙනවා. ඉතින් මේක ඉක්මනට මට use කරන්න පුළුවන් product එකක්. ඊළඟට මම කරන්නේ මගේ මුණ shape කරන එක. ඉතින් ගොඩක් වෙලාට මට special event එකක් තියෙනවා. ඒ කියන්නේ wedding එකක් හරි party එකක් හරි තියෙනවා and heavy makeup එකක් දාන්න තියෙනවා. මම අනිවාර්යෙන්ම මුණ shape කරනවා. මොකද ඒකෙන් හොඳ බේස් එකක් දෙනවා මේකප් එකට. ඉතින් මේ තියෙන මූණ ෂේප් කරාට පස්සේ තියෙන වෙනස ඉතින් ඔයාලට පේනවාද ලොකු වෙනසක් තියෙනවා ෆේස් ෂේවින් එකේ. ඉතින් ඒකේ අයින් වෙන්නේ hair විතරක් නෙවෙයි අයින් වෙන්නේ dead skin උත් අයින් වෙනවා මූණේ තියෙන. ඊළඟට use කරන්න soothing tone එකක් use කරන්න. ඉතින් මම ඊළඟට use කරන්නේ මේ hydrating tone එක use කරනවා මූණට. මොකද ෂේව් එකෙන් සමහරවිට පොඩ්ඩක් ස්කින් එක ඩැමේජ් වෙන්න බලනවා. ඒ කියන්නේ කට් වෙන්න පුළුවන් ඔයාලා පරිස්සමෙන් කරේ නැත්නම්. ඊළඟට මම use කරනවා මාස්ක් එකක්. ඒ තමයි මේ Instafair Licorice Glow Pack Jovis එකේ. ඉතින් මේක මගේ ගොඩාක් කැමති මාස්ක් එකක්. මම හිතන්නේ මගේ channel එකේ මුල ඉඳන්ම මම use කරන මාස්ක් එකක් තමයි මේ. ඉතින් ඔයාලා කැමති නම් sheet mask එකක් උනත් use කරන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ අයිස් වතුර අරගෙන මේ විදිහට මූණ මසාජ් කරගන්නවා. eye cream එක විදිහට මම අද use කරන්නේ The Ordinary Caffeine Solution එක use කරනවා eye cream එක විදිහට. ඊළඟ moisturizer එක විදිහට මම use කරන්නේ Olay All Day Hydration Light and Non Greasy කියන මේ moisturizer එක use කරනවා. ඊළඟට මම ඔයාලට මේකප් එක පටන් ගන්න යන්නේ කොහොමද මම ස්පෙෂල් ඉවෙන්ට් එකකට මේකප් කරන්නේ කියලා. මුලින්ම පටන් ගන්නේ ප්‍රයිම් එකෙන්. ඉතින් ප්‍රයිම් එක තමයි MAC Prep and Prime Natural Radiance Base Lumia කියන ප්‍රයිම් එක තමයි මම අද use කරන්නේ. ඊළඟට ෆවුන්ඩේෂන් එක විදිහට මම අද use කරන්නේ MAC NC35 සහ Revlon Color Stay Normal to Dry Skin Natural Tan කියන එකත් එක්ක මම mix කරනවා. ඉතින් ෆවුන්ඩේෂන් එක මම කරන්නේ මේ විදිහට අතර දාලා beauty blend එකෙන් තමයි මම මේක apply කරගන්නේ. reason එක තමයි ඉතින් ඔයාලට bride කෙනෙක් කරනවා නම් ඔයාලට පුළුවන් use කරන්න brush එක ඔයාලට light coverage එකක් අවශ්‍ය නම් ඔයාලට පුළුවන් beauty blend එක use කරන්න. ඉතින් මම කැමති wedding guest makeup look එකක් කරද්දී light coverage එකකට යන්න. ඉතින් මම use කරන්නේ beauty blend එක. ඉතින් concealer දෙකක් මම use කරනවා. ඒ තමයි NARS Radiant Creamy Concealer. මේක වෙන්නේ medium ginger කියන නම්බර එක. and ඊළඟට use කරනවා තව use කරනවා HD Pro Concealer High Definition Concealer. මේක creamy beige කියන color එක. ඉතින් මේ colors දෙකම මම concealer එක විදියට use කරනවා.
ඊළඟට contour එක විදිහට මම use කරන්නේ Pro Conceal Legal Pro Conceal HD High Definition Concealer. ඉතින් මම අනිවාර්යෙන් event එකක් තියෙනවා contour කරනවා heavy contour එකක් කරන්න කැමතියි. ඊළඟට මම කරන්නේ NC MAC NC25 කියන නම්බර එක අරගෙන ඒකෙන් මේ highlight කරගන්නපු area එක set කරගන්නවා powder වලින්. ඊළඟට මම use කරනවා MAC NC35 use කරනවා මොනේ අනිත් areas set කරගන්න මේ විදියට. ඊළඟට මම use කරනවා Patricia She's Sculpted කියන මේ contour powder එක use කරනවා. තව ටිකක් මගේ මුණ හොඳට bronze කරගන්න. ඊළඟට blush එක විදිහට මම අද use කරන්නේ MAC Peach Cane කියන blush එක. ඊළඟට highlight එක විදිහට use කරන්නේ Soft and Gentle MAC Cosmetics. මගේ මේ base makeup එක කරලා ඉවරයි. ඊළඟට මම move වෙන්නේ eye makeup එකට. ඉතින් eyebrows වලට මම use කරන්නේ Anastasia Beverly Hills Deep Brow Pomade Ebony කියන colour එක. ඉතින් මේකට ටිකක් වෙලා ඉන්න වෙන function එකක් හින්දා මම gel product එකක් තමයි eyebrows වලට use කරන්නේ. daily මම use කරන්නේ powder product එකක්. ඉතින් මේක ගොඩාක් වෙලා තියෙනවා. මේක තමයි මම brides වලට use කරන්නේ කියන්නේ මම දැන් bridal makeup කරන්නේ නැහැ. ඒ දවස්වල කරද්දී මම use කරන්නේ මේ product එක. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහනවා bridal courses කරනවද bridal makeup කරනවද කියලා. මම දැන් කරන්නේ නැහැ. මම නවත්තලා තියෙන්නේ. ඊළඟට මම eye makeup එකට move වෙන්න යන්නේ. ඉතින් මම අද use කරනවා මේ khaki haze huda beauty palette එක. ඉතින් ඔයාලට ගන්න පුළුවන් එක palette එකයි නම් ඔයාලට අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ palette එක purchase කරන්න. මොකද මේක daily වගේම ඔයාලට ඕනම කියන්නේ function එකකට apply කරන්න පුළුවන්. daily makeup එකකට apply කරන්නත් පුළුවන්. මම පටන් ගන්නවා inner corner එකෙන්. ඊළඟට crease එකට මම use කරනවා මේ brick color shade එක Huda Beauty palette එකේ තියෙන ඊළඟට brow highlighting විදිහට මම use කරන්නේ මේ highlight එක. ඊළඟට මම use කරනවා මේ shade එක මේ dark brown shade එක Huda Beauty palette එකේ. ඉතින් ඔයා MAC eyeshadows use කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් embark වෙන colour එක use කරන්න. ඒකත් මේකට ගොඩාක් similar. ඉතින් මම අද කරන makeup look එක dark corner එකක් තියෙන makeup look එකක් තමයි කරන්නේ. ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා ඒක ගොඩක් දෙනෙක් weddings වලට දාන look එකක්. ඉතින් මම හිතුවා ඒක තමයි අද කරන්නේ කියලා. මොකද මේ ඕනම ඇඳුමකට මේ look එක යනවා. ඊළඟට මම අද basic විදිහට use කරන්නේ මේ MAC pigment එක. මේක melon කියන pigment එක. ඉතින් ඔයාලට පුළුවන් මේක purchase කරන්න. මොකද මේක ගොඩාක් highlight එකක් eyeshadow එකක් විදිහට use කරන්න පුළුවන්. මම පෙන්නන්න නම් ඔයාලට කොහොමද highlight එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. මම ගොඩක් කැමති trick එකක් මේක. අනේ colour එක අපේ Asian skin එකට මම හිතන්නේ හොඳට ගැලපෙන colour එකක්. ඒක මම මගේ clients වලට ගොඩක් use කරපු makeup look එකක්. ඊළඟට line එක විදිහට මම use කරන්නේ Inglot number 77 කියන මේ gel line එක. මේක තමයි මගේ කැමතිම line එක.
කියන්නේ ගොඩක් වෙලා තියෙන ෆන්ක්ෂන් එකට යූස් කරන්න කැමති ලයින් එක වෙන්නේ මේක. බ්‍රෂ් එක මම යූස් කරන්නේ Sigma E06 කියන බ්‍රෂ් එක. ඒක පොඩි ඇන්ගල්ඩ් බ්‍රෂ් එකක්. ඒක තමයි මම ලයින් එක අඳින්න අද යූස් කරන්නේ. මේක තමයි මම ලෝවර් ලයින් එකටත් යූස් කරන්නේ. ඊළඟට මම යූස් කරන්නේ Makeup Geek Corrupt කියන මේ black shade එක යූස් කරනවා. මේක ස්මෝකි කරන්න මේ ලයින් එක. ඊළඟට මම eyeshadow එකට glitter add කරනවා කියලා හිතුවා. මම යූස් කරන්නේ Kryolan Glamour Sparks කියන Glamour Sparks Golden කියන මේ Kryolan එකෙන් ගනිපු pigment එක තමයි යූස් කරන්නේ. මේක මම purchase කරේ CCC Colombo City Center එකේ දින Kryolan එකෙන්. ඊළඟට මම black eyeshadow එක add කරනවා line එකේ corner එකට. ඊළඟ mascara විදිහට මම use කරන්නේ Huda Beauty Legit Lashes කියන මේ mascara එක. ඉතින් මේක එක side එකක් volume එක දෙනවා, අනිත් side එක length එක දෙනවා. ඊළඟට lipstick එක විදිහට මම අද use කරන්නේ මේ liquid lipstick එක. මේක ගොඩක් වෙලා තියෙනවා. මේක යන්නේ නැහැ lips වලින්. ඒ තමයි NYX Shine Loud කියන මේ liquid lipstick line එකේ මේකේ නම ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේක liquid lip gloss එකක්. ඒ කියන්නේ ඔයාලා දන්න lip gloss එකක් apply කරාම මේක ගොඩක් වෙලාට යනවා. නමුත් මේකේ තියෙන විශේෂත්වය තමයි මේ lip gloss එක මේ විදිහටම function එකක් නම් ඒ function එක ඉවර වෙනකම්ම තියෙනවා. ඉතින් මේක side එකක් තියෙනවා. එකක් තමයි liquid lipstick එක. ඊළඟට gloss එක. ඉතින් මේක ගාලා 60 seconds විතර ඉන්න ඕනවා මේක dry වෙනකන්. ඊට පස්සේ තමයි gloss side එක ඔය apply කරන්න ඕන. ඊළඟට gloss එක ඔයාලට apply කරන්න තියෙන උඩින් ඔයාලට පේනවා මේකේ තියෙන විශේෂත්වය තමයි දැන් මම lip gloss එක දාලා ඉන්නේ. ඒක එන්නේ නැහැ අතට. ඒ විදිහටම තියෙනවා, ගෑවෙන්නේ නැහැ. gloss look එක ඒ විදිහටම තියෙනවා, ගෑවෙන්නේ නැතුව. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් මේක තමයි final look එක වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ තවත් මේකප් වීඩියෝස් බලන්න අවශ්‍ය නම් මට රික්වෙස්ට් කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් මේ වීඩියෝ එක like කරන්නත් අමතක කරන්න එපා. Then I'll see you on next. Bye bye.